ගිය හරි ඩීඩී ගිය සීසන් එකේ ග්‍රැමර් ගහපු විදිය කියපන්. ලයිව් එකේ ගිය ග්‍රැමර් ගහ උඹේ අම්මට ගහලා ග්‍රැමර් ගහයි. අනේ පොන්න පොන්න ඒ මාත් එහෙම ගහන්න ඕන. නෑ දෙන්න. උඹ මොකෙද්ද ගියහන්කො ඩීජී? ඉතින් උඹේ අම්මට ගහලා ගහන්නේ ඉතින්. උඹ ඒක තමා කියන්නේ ගිය සීසන් එකේ පැන මේ ගැහුවේ උඹලා අම්මට ගහලා. මේ ඔවුන් ඒ කස්ටමර් එක ඉල්ලපන්කෝ. කස්ටමර් ගහන කස්ටමර්. දඟයා තමයි ඉතින් කස්ටමර් ඉන්නවනේ. දඟයා ඉල්ලපන් ඉල්ලපන් ඒ රික්වෙස්ට් එක දාපන් දඟයා. ඊය ඊය කියන්නේ පැනල් බං. මේ බැච් එකටත් වෙන මේ මේ එක හරි ඔතන මගේ එක ගණන් ගෲප් එකට ගත්තොත් ඉඳපන් ඉඳපන්කෝ. ඔක්කොම ගහ. බලමු බලමු දාමු. ඔක්කොටම රික්වෙස්ට් දැම්මා. මං කොහොම එක් එක්කවත් දාලා නෑ තුන් හතරටම දැම්මා. හරිද? එක් හරි ගන්න. ආ එක් එක් ගත්තා. ඒ ඇලි සෝලය. පැනල් හරි අර ගිනිඳු පොන්නයක් ගත්තා. වරින් එක පොන්නෙක් හරි වරින්. ඔයි ඒ කොන්ද බන දිනවනේ පොඩ්ඩක් කතා කරපන්. හෙලෝ හෙලෝ. ඒ ඇයි බං පැනල් උන් එක්ක ගහන්නේ? කවුද පැනල් ගහන්නේ? උඹේ තාත්තා දැන් අත පැනල් ගැහුවා උඹ නෑ. උඹ හිතන්න එපා අපි ආවෝ කියලා හරිද? අඩෝ අඩෝ හැකියාවෙන් කෑවම ඉතින් කතා කියන්න එපා ඔයා. කාලේ ඉවරයි. දැන් පොන්නේ පැනල් උන් දාගෙන අපිටත් ගහන්න පුළුවන් මෝඩ පොන්නේ. ඒකනේ බං. ඉතින් ගහපන්. ඉතින් ගහපන්. ඉතින් බෑන් කරපන්කෝ පැනල් නම්. ඉතින් බෑන් කරපන්කෝ. පැන හරි පැනල් තමයි ගහනවා මං පිළිගත්තා. බෑන් කරපන්කෝ. හරිනේ කතාව. මේ පැනල් දෙන්නෙක් ඉන්නවා පැනල් උන් දෙන්නෙක් එක ගහන මේ මාත් මොබයිල් පැනල් එක පැනල් උන් එක්ක ගහන්නේ බෝඩ් දාන්න එපා පොන්නේ ඔය චාටර් නේ. හරි ඉතින් හරි දැන් මොකද්ද කියන්නේ ඔයා හරි ගැහුවා ඇයි? කස්ටම් එකක් ගහන්න පොන්නේ වෙනවද? එනවද? ඉතින් කස්ටම් එක ගහමු පෝස්ට් එකක් ගහමු. සෝලෝ යන්කෝ. දැන් එහෙමයි කාලේ ටෝක් කරන්න එපා පැනල් තමයි ගහන්න පුළුවන් නම් බෑන් කරන්න මේ ලෙවල් 84 ඇකවුන්ට් එක මම මේ උඹට ඕපන් චැලෙන්ජ් එකක් දෙන්නේ. කාටවත් කිසිම ස්ට්‍රීමර් කෙනෙක්ට මේ ඇකවුන්ට් එක බෑන් කරන්න බෑ. ඕපන් චැලෙන්ජ් එක හරි හරි මෙතන පැනල් ගහලා සෝලෝ යන්කෝ. බේසික් පුතෝ පොන්නේ එක් වගේ. කස්ටම් හරි කස්ටම් එක පැනල් දාගෙන CS up කරලා නිකන් පුක දෙන්න එපා මෙතන කියන එකට හරිද? පුක දෙන්න අපි ඕන නම් අපි පුක දෙනවා අපිට ඕන විදිහට සල්ලි යොදන් කරලා අපි හදාගෙන ගහන අපේ ෆෝන් වලින් උඹේ ෆෝන් එකෙන් ගහන නෑ නේ බේසික් පුතෝ. තෝගේ උඹේ තාත්තා ෆෝන් අපි වගේ ෆෝන් වලින් ගහන්නෙත් නෑ ෆෝන් අනේ එක පැනල් ෆෝන් වලින් නෙවෙයි හුත්තේ පුතෝ මට ඕන එකෙන් මම ගහන්නේ මං ගේම් එකට සල්ලි වියදම් කරලා මගේ ෆෝන් එකෙන් මම ගහනවා නම් උඹට තියෙන පුකයක් කරුමද මං පැනල් ගැහුවොත් අපේ උන් පැනල් ගැහුවොත් උඹට අදාළ නෑ. ඕන හුත්තක් ගහගනින් ඒක පබ්ලික් ගේම් එක මචං පබ්ලික් ගේම් එක අපි අපිට ඕන විදිහට ගහනවා උඹලා මේ කමියුනිටි හදාගෙන මේ ස්ට්‍රීමින් හදාගෙන පුක දුන්නා කියලා අපිට කරන්න දෙයක් නෑ. හරිද? ඕපන් ස්කෝර් එක කතා ෆෝන් වෙලා ස්ක්වාඩ් එක අරන් වරින් පොන්නේ කෑ ගහන්න නැතුව. කෑව නම් කටපො ගහන ඉඳහන් පොන්නේ වගේ පැනල් දාලා හරි අපි ගහනවා. ගහගන්න පුළුවන් පොන්නේ ඕන එකේ අම්මට කුකන්න දාන්න. ඉඳපන්. හදනවක කස්ටම් එකක් නෑ නෑ කෑව නම් කට වහගෙන ඉන්න කියන්නේ පොඩ්ඩක් ඉඳපන්. ගත්තොත් ඉඳපන් ඉඳපන්කෝ. ඔක්කොම ගහ. බලමු බලමු දාමු. ඔක්කොටම රික්වෙස්ට් දැම්මා. මං කොහොම එක් එක්කවත් දාලා නෑ තුන් හතරටම දැම්මා ගහන්නේ. ඒ කෝ බං ඒ ටික? එනවද? කාලේ ටෝක් කරන්න එපා පැනල් තමයි ගහන්න පුළුවන් නම් බෑන් අඩේ කෝ පොඩ්ඩට පොඩි පොඩි පොඩි. මම මේ උඹට අඩේ කෝ බං ඒක හරියට මෙහා වෙන්නේ නෑනේ බං. ෂි. ඕපන් චැලෙන්ජ් එකක් දෙන්නේ කාටවත් කිසිම ස්ට්‍රීමර් කෙනෙක්ට මේ ඇකවුන්ට් එක බෑන් කරන්න බෑ. ඕපන් චැලෙන්ජ් මේ මේ වැරදි ගන්න කෝ බං අර දේවල් නටන එක ආ මේ මේකෙන් නට. පැනල් දාගෙන CS up කරලා නිකන් පුක දෙන්න අපි ඕන අපි පුක දෙන්න අපි ඕන අඩෝ අර නටන එක පොඩ්ඩි නා ඒක ගන්න ඕනේ. මට ඒක මේවා කරන්න ඕනේ. මේ මෙතන බැල ගන්නවා උඹ. හරි. පොඩ්ඩයි පොඩ්ඩයි කෝ බං අර නටන එකෙන් නැද්ද? අපි ඒ පොන්නේ හිඟා කාපන් ඊසි. මේ පැනල් දෙන්නෙක් ඉන්නවා පැනල් උන් දෙන්නෙක් එක ගහන මේ මාත් මොබයිල් පැනල් පැනල් බෝඩ් දාන්න එපා පොන්නේ තාරනේ. හරි ඉතින් හරි දැන් මොකද්ද කියන්නේ ඔයා හරි ගැහුවා ඇයි? නෑ බං ඒක අර හරියට මේ නටන එකෙන් නෑ. ඒ මට මොකෝ ගන්න බැරි වුණා. මෙව්ව කරලා ගමු ටිකක් තියෙනවා පැනල් උන් කියන පැනල් උන් එක ගන්න වැඩකුත් නෑ ඒත් තේරුමක් නෑ ඕන් නෑ ඔගොර කොට බුබු කොට මට මොකුත් ගන්න බැරි වුණා බං. ආ ඒ හරිනේ. ඔයි. ළඟ තනියෙන් ඒ ආ එකෙක් උඩ බං. ඈ? ඔහොම ඔතන උඩ එකෙක් හිටියා. ඇලි නොකා මරපන්. Below cooldown. එකට ඉන්නේ නෑනේ බං එක එක්කවත් ආ ඒකයි කියන්නේ. First blood. ඒ නිකන් අර බණ කියනවා වගේ නේ බං. අර දිෂ්ටි වෙලා නිකන් අර කියවන්නේ ඒ වගේ නේ බං කිව්වේ. Double kill. කොහමද ගැම්ම? මේ ගහන්කෝ. ඉන්න. මාව මියුට් කරහන්කෝ. නෑ නෑ. මට ලැජ්ජයි බං ඔය මියුට් කරන්න. හරි වරේ වරේ දැන් ගහලා දාමු. ඒ අපේ එකෙක් නෑනේ බං. මේ ආතල් ගන්න එපා. Help me! අනේ බං ඉත ගියා කියපන්. First blood. දානවා බං. මේ ඇල්ලෙන්නේ නෑ බං කලින් කියන්න ඕනේ බං නැත්තම් ඇල්ලෙන්නේ කොහොමද? අඩේ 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 මේ ටීම් එක එකට ඉන්නේ බං. ඔව් බං. ඇරි ආතල් බං දෙන්නේ. මේ මෙහෙ එනවා. මූ ගහන ඔළුව විතරයි බං ඒම් බොට් දාලා ගහන්න මට ඕන ඕක නේ. ඒ ඇතුලේ ඉන්නවා. එතන එකෙක් එනවා බං. අපේ අම්මෝ හෙඩ් විතරයි තමයි. First blood. අත් එක්කේ දැන් ඉතින් බලහන් මං කරනවා ඉතින් බං. අපේ අම්මෝ. Help me! මේ ඔළුව විතරයි බං. Double kill. ඉතින් ඇල්ලි මේ ඇල්ලි ඉතින් මුන්ට ගහන්න බෑ ඔල්ලු විතරයි ගහන්න බං. ඔව් ඒක නම Triple kill. දැන් බං. මේ අර පැනල් ෆෝන් අර ෆොටෝ කියන ෆෝන් එකේ දැන් අපිට උඩ පැනල් කිව්වා කියලා බං. මොන ෆෝන් එකද? මොබයිල් එකට පැනල් එකක් දාලා ගහන්න දෙන්නේ. දෙලින් ගහන්න තව. First blood. අපේ අම්මෝ තව එකයි ඉන්නේ ගහපන් ගහපන්. අපි තියලා බෝ. මුට ගහ මුට ගහ මුට ගහ. Double kill. ඒ මගේ ඔළුවට තියන්න බෑ. Thanks. ඒකේ ඩවුන් එකේ ඩවුන් එකේ ඩවුන් එකේ නොක්. මං ගාවට වෙන එකෙක් ආවා. මේ මෙතන වෝල් එකට හීලා. First blood. බං ඌ හීල් කරා බං. ඒ කොහෙන්ද බං මේ වැදුනේ? ඒ ඌ එක හීල් කරානේ බං. ඒ අර හීල් වුණේ නෑ. මේ අපේ උන් නොක් වුණ ගමන් ටක් ගාලා හීල් කරගන්න. ඒ ඒ දෙපන්. Double kill. අපේ අපේ මේ ඉතින් වෝල් වලට දාලා හීල් වෙනවකො. එලව ඉමෝට් දාපන්. ඊස් බං. ලොල් දාපන් දඟයා. Thanks. First blood. මං කණේ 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 මේ පාරෙන් පයින් බෑ උඹ ඉන්නේ විදියට බං. ඒක තරම් දුරට. Still on cooldown. ඒක පුකවන්න ඕනේ. ආ ඩේ අපරාධය ඈ. ඒක වැදිලා තියෙනවා. දෙන්නම ඔතන ඉන්න. මේ ඔව් ඔව් හැම මේ මාව ගන්න බලපන්. මේ ඔව්. Double kill. Help me! එලගිරි එලගිරි උඩ ගහපන් උඩ ගහපන් එලගිරි එකයි ඉන්නේ අනේ එකයි ඉන්නේ බිල්ලා. ඒ මෙතන. Triple kill. Double kill. ඒ පැත්තෙන් ආවා. ඒ නයිස් නයිස් එකෙන් නොක් හීල් කරගන්න. First blood. එකයි මේ දීගි බෝල් එක දීගි බෝල් එක. Help me! ඒ Kill. අරුව අතින් කිල් වුණා බං. ඕකේ එක්වරම යන්න බෑ බලාගෙන. මේ මෙතන ඇවිල්ලා කොහෙද බං? මෙතන මෙතන ඇවිල්ලා බං. නයිස් බොයි. First blood. මේ තුන්ම මෙතන තුනෙන් දෙන්න ඒ කියන්නේ දෙන්නෙක් එතන ඉන්න දෙනාගෙන් තව දෙන්නෙක් පන්සල පිටිපස්සෙන් ආවා. කොයි බං මේ? එතනින් මං ගාව ඉතින්. මේ පුත වැදිලා තියෙන හොඳටම. ඉතින් මෙයා වැදිලා තියෙන්නේ අන්තර වැදිලා තියෙන්නේ. Double kill. ඒ ඒ. ඉතින් මට හෙල්ප් එකක් ඕනේ. මෙතන වෝල් වටේ ඇතුලේ එකෙක් ඉන්නවා. First blood. ඒ ඔය ඔය දානවා. හ්ම්. ඉතින් ඒක ගහද්දි බලන්න පහත් වෙයි මූව්මන්ට් එකක් දාලා ගහපන්. එක තැන ඉඳන් ගහන්න එපා. ඔය මගේ කනෙක්ෂන් නැති වුණා බං. ලයිව් එකට මොකක් ලයිව් එකත් කැරකෙයි ඉතින්. ආ හරි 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 ලයිව් එක යනවා. මට තාම මොකුත් පෙන්නන්නේ නෑ. මම මට වෙන්නේ ගහ ගන්නවා බං. Double kill. ඉතින් මට මොකුත් ගන්නවත් බැරි වුණා ඔය. බොල්ලක්වත්. TJ wall දැන් නෑ නේ. ඔය මාව ඇහෙන්නේ නැද්ද හලෝ? Help me! කොහෙන්ද බං ඒ වදිනේ? ආ ගිහලා First බලන්න ඉඳලා. blood. Double kill. දැන් එයා පිටිපස්සෙන් එනවා. කිල් දාගනින් දඟයා කිල් දා අඩෝ අපරාධේ බං. ඔක්කොම ගමන් කිල් එක දාගන්න. මේ ඇල්බි නම් සටන පාවා දෙනවා වෙන්න බැරිද? Double kill. දාස්. ලොල්ලෝ ගිහිල්ලා. First blood. පොත් එකයි ඈ. ආ ඇහෙන්නේ නෑ නේ. ඒ මුන් කිල් කරන්නේ නෑනේ බං අපේ උන්. Triple kill. Thanks. ඒ ඇයි බං මාව මේ මුන්ට ඇහෙන්නේ නැත්තේ? බලන්න මං මැච් එක්කම හිටියේ නෑ. උන් තව එන ගැම්ම කල් වෙලා ඔය කිල් 11. First blood. අඩේ බං. අඩේ මැච් එක ගියා නේ බං අපරාධේ ඈ. කොහොමද වීඩියෝ තුනටම ගැහුවා? මූ වට්ටක් ගහන්න යනවා බං. උන්ගේ මචං හීල් කිරීම එහෙම යනවා සිංගාල. අර බලපන් දී ගියාට බං ගහන්න අපරාධය ඈ. ඌ බං කොටු වෙන්න ගියේ එතන. මූ කොටු වෙන්න ගියේ බං. හරි දැන් නෑ ඔට දැන් ගොන්න පටන් ගන්න ඈ. ඌ බලන්න දැන් ග්‍රුප් එකේ ගියා මූ ග්‍රුප් එකේ ඉන්නේ. ආ ඌ ග්‍රුප් එකේ නෑ බං. ඇයි බං කැඩුවේ? ඇයි කඩන්න නැතුව ඉතින් තියාගෙන ආයේ ලපු කන්නේ. ඉදා ඉදා ඉදා. පොන්නයෝ පැනලුන් තුනක් ගහ දාගෙන ගහලා පුක දෙන්න එපා පොන්නයෝ. නෑ නෑ එහෙම අවුලක් නෑ පිස්සු අපේ අලග නෑ. බිල්ලා මේ බිල්ලා උඹත් ඒ ප්‍රශ්නයක් නෑ මොකද මේ පොන්නේ කියවන වැඩි පොඩ්ඩක් කොහොමද? එහෙම නේද උඹේ තාත්තා එහෙනම් කියවන්න එපා. අඩෝ අඩෝ එහෙම කතා කරන්න එපා මචං උඹලගේ වැරදි වලට කියවන්න එපා මචං උඹලගේ වැරදි කියවන්න. පොන්නේ. මේ කැත බලපන් හුට්ටිය පුතෝ. කැතයි තමා හුත්තු මං ලස්සනයි කියලා කිව්වේ නෑ. ඉතින් හැටි බලපන් පොන්නේ. ඉතින් උඹලා වගේ පොන්නේ තමයි ඉතින් පැනලුන් එක බිල්ලා මේ බිල්ලා උඹත් එක මේ මොකුත් නෑ හොඳ ඇරියස් නෑ අපිට කාත් එකත් ඇරියස් නෑ මේ පොන්නේ පොඩ්ඩක් කියවන වැඩි මුගේ මේ උඹේ තාත්තා කියවන්නේ පොන්නේ. අවුලක් මුගේ. ඒ කියන්නේ මුගේ පූර්ණ ළමාගේ සංවර්ධන නෑ මේ පොන්නේ. එහෙමද? උඹ මහා පොඩි පොන්නේ නුත් උඹ 2008 නේ බං පොඩි පොන්නේ. මේ DG අනිත් එක මේ DG පිනට රෑන්ක් අප් කරන එක මූ හරිද උඹ කෑ ගහන්න එපා පැත්තෙන් අනේ DG අපි උඹ පිනට අප් කරත් ඔය වගේ පැනලුන් එක එහෙමයි අප් කරන හින්දා වෙන්න ඇති. මේ මට වයලේෂන් වදිනවා බං මේ මට. මේ ලයිව් හරි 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 පිනට මේ DG පිනට රෑන්ක් අප් කරන එක මේ මට විරෝධ කරන්න එපා බං. කවුද බං උඹ උඹ මොකෙද්ද ඈ පිනට රෑන්ක් අප් කරනවා නම් ලොල්ලෝ මං මේ ඒ අම්මට ගහන්නේ හරි පැනලුන් හරි තුනක් දාගෙන කස්ටමර් කෑවනේ දැන් හරි මොකද්ද වෙන්න ඕන කියන්නේ ඒ තාත්තෙන් අහපු උඹ කාගේද කියලා පැන අර පැන පාරේ කියන්නේ බං මේ දඟයා මේ පූර්ණ ළමාගේ සංවර්ධන ඒ ඒ අම්මෙන් අහපු පැන කාරෙකින් ඒ අඩෝ අඩෝ පොරු. අඩෝ මට උඹලා වගේ පොඩි ගෝතයෝ පෝක් කරලා වැඩක් නෑ. මේ මුව ඉතින් පැනල් උන් දාන්න ගහන්න එපා. නෑ ඇයි DG up කරන්නේ පැනල් උන් එක්ක ගහපුක දීලානේ DG up කරන්නේ. ඌ අප් කරලා කියලා තරු මේ තරු 14න් භාගයෙන්ම ගැහුවෙත් මේ පැනල් උන්ට පුක දීලා උඹ නෑ. ආ මේ පෙන්න බා යකෝ මං තරු 14 ගැහුවේ බිල්ලගේ බිල්ලත් එක්ක ලයිව් එකේ. නිකන් බිල්ලත් එක්ක ලයිව් එකේ ඔච්චර කිව්වත් කොන්නේ උඹ මහා චාටර් කොන්නේ උඹ මොකෙද්ද බං? හරි මං චාටර් දැන් මොකද්ද මට කියන්නේ මොකද්ද? හරි උඹ දැන් කියන්නේ මොකද්ද කියපන්කෝ. මගේ ගූ කාපන් ඇවිල්ලා ඒකයි කියන්නේ ගූ කාපන් ඇවිල්ලා. කමක් නැද්ද? උඹේ ගූ ගන්න මං උඹ හිතුවා මං ඌරෙක් කියලා. මොන පොඩි එකෙක්ද බලන් කටහඬේ හැටි බලපන් ලාම කියන්නේ පොඩි එකක් මේ මූ යහපන් එක්ක මනින පොන්නෙක් වෙන්න එපා. කටහඬින් මනුස්සෙක් මනින්න තරම් පොන්නෙක් වෙන්න එපා. පොන්නයා කියන්නේ මේ තාත්තෙන් පැනල් කාරයොත් එක්ක ග්‍රෑන්ඩ් මේ අහපන් මංකියන එක අහපන්. උඹලගේ හරි හරි ඔන්න මං පිළිගන්නවා. හරි ඔන්න බිල්ලා දැන් ලයිව් වුණින් ලයිව් එක පිළිගන්නවා. අපේ උන් දෙන්නෙක් ගහනවා පැනල්. මාත් මොබයිල් පැනල් ගහනවා කියලා කට්ටිය කියනවා දන්නේ නෑ. හරි පැනල් ගහන්නේ ඇයි ප්‍රශ්නයක්ද මොකක් හරි ප්‍රශ්නයක් ඉතින්. ඉතින් ඕපන් චැලෙන්ජ් ඉතින් ඇකවුන්ට් එක වන්නකො ඉතින්. ඉවරයි කතාව. හරි හරි මේ වේසි මට පැනල් කාඩ් වන්න ඩාගේ මේ එක එක ලයිව් වලට පුක දිදී කියලා උඹත් නිකන් චාටර් වෙච්ච චරිතයක් නිකන් කකා නිකන් කඩුව වගේ වටෙන්ම කකා උඹ. උඹේ අම්මට ගහලා ඇත්ති සඳු. සඳු නම් උඹේ අම්මට ගහලා ඇත්තේ. ඔව් සඳු උඹේ අම්මට ගහනවා ඇති. ඊළඟ බලන්න. ඊයා බං ඊයා මොනාද මේ කවුද මේ වෙන අය ගාව ගන්න එපා මං උඹට කියන්නේ. එහෙමද? අඩෝ අඩෝ ඉතින් එයාත් ගහනවා ඇති ගිහිල්ලා බලන්නකෝ. තේරුමක් නෑ දඟයා. එයා දන්නේ නැති වුණාට එයාත් ගහනවා ඇති. මේ කවුද මේ DG නම් පැනල් රෝමියෝට ඇකවුන්ට් එක දීලා ගස්ස ගත්ත එකෙක් මොන? අනේ රෝමියෝට දෙනවා පක දුන්න ඇකවුන්ට් එක. රෝමියෝට දුන්නා වග අපිට අපි දුන්න එකක් තියෙනවා නම් කියපන් පෙන්න බං. පැනල් රෝමියෝට ඇකවුන්ට් දීලා රෑන්ක් අප් කරගත්ත එකෙක් උඹ. ඉතින් පෙන්න බං උත්තෝ උඹ මේ අනුන්ගේ පිටු කියා මේ වෙන්න හදන්න එපා. හරි දැන් මට මොකද්ද කියන්නේ දැන් හරි මම අපි පැනල් දාන් තමයි ගහන්නේ මොකද්ද පැනල් දාලා ගැහුවා නම් මේ තරු 14 තියෙයි. ගේම් එකට එන්නේ ලයිව් ටයිම් එකට විතරයි. පුක දෙන්න පලයන් බං විතරයි. ඉතින් ඔය තරු 14න් 10ක් විතර දී පැනල් දාලා රෝමියෝට කියලා අප් කරගත්තා. ඉතුරු ටික මේ පැනල් වලට පුක දීලා ආ එහෙනම් මගේ ඇකවුන්ට් එක බෑන් කරලා පෙන්න බං. මගේ ඇකවුන්ට් එක බෑන් කරලා පෙන්න බං. දැන් පැනල් දාලා ගැහුණා බෑන් වෙන්න බෑ. මොඩරේටර් කෙනෙක් නෙවෙයිනේ නේ. ආ එහෙනම් මොඩ ආ එහෙනම් කොන්නේ පුක දෙන්න එපා. එහෙනම් අපිට කියවන්න එපා. අපිට කියවන්න අනේ මේ දඟයා පොන්න එක් වගේ කියවන්න එපා. පොඩි වේසි කෙනෙකුට අර අවුල් ගහක් නැත්තේ නෑ පොන්නයාගේ මූණේ. ඒ උඹ නිකන් හෙනට කියවන්න පෙන්න බං ප්‍රූෆ් තියනවා නම් පෙන්න බං මං කාත් එක්ක හරි පැනල් කාරෙක් එක්ක පෙන්න බං ඉතින් පෙන්න බං. පෙන්න අපි දාන්න අපි උඹලා මෙන්ෂන් කරලා අර එහෙම දාන්න බලහන් එතකොට. ආ දාපල්ලකෝ හරි එක ඇකවුන්ට් එකක් හරි දාපන්. උඹලා TikTok එකේ ඉන්නවා මෙන්ෂන් කරලා දාපල්ලකෝ අපිටත් බලා ගන්න පුළුවන් එතකොට මේ කියන්නේ කවුද කියලා මූණ පොඩි. ගිය හරි DG ගිය සීසන් එකේ ග්‍රැමා ගහපු විදිය කියපන්. ලයිව් එකේ ග්‍රැමා ගහ උඹේ අම්මට ගහලා ග්‍රැමා ගහයි. අනේ පොන්න පොන්න ඒ මාත් එහෙම ගහන්න නෑ දෙන්න. උඹ මොකෙද්ද ගියහන්කෝ DG? ඉතින් උඹේ අම්මට ගහලා ගහලා ඉතින්. නිකන් උඹ ඒක තමා කියන්නේ ගිය සීසන් එකේ පැන මේ ගැහුවේ උඹලා අම්මට ගහලා. මං ග්‍රැමා. හරි හරි එළ කිරි ඒක තමයි මට තේරුණා උඹලා අම්මට දීලා තමයි පැනල් කාරොන්ට පුක දුන්නේ කියලා ඇකවුන්ට් එකේ. DG දරුවෙක්ද දන්නේ මේ කවුද බං මේ පැනල් කාරයට පුක දෙන එකෙන් නේද මේ කියවන්නේ මෙතෙන්ට ඇවිල්ලා? අඩෝ අඩෝ අඩෝ. මේ අපිට කියන්නේ පැනල් කාරයොත් එක්ක උඹ කරේ උඹගේ තාත්තත් එක්කද දැන්? උඹගේ තාත්තලත් එක්ක ගහන්න බං DJ. දෙමළු පඩි ගත්තා වගේ බං උඹලගේ කටහඬ වලින් හරි ලස්සන වෙරි ගුඩ්. ආ උඹේ ලස්සන පොන්නේ උඹ අර හිඟා කාපන් පිටු කිය කිය ලයිව් වල. ප්‍රයෝජනයක් ගන්න ලයිව් වල විරුදු කිය කිය හිඟා කාපන්. මම විරුදු කිය කිය හරි මං ගේම ගහනවා මොකක්ද කියලා ප්‍රශ්නේ ගියාම විරුදු කියන්නේ ඇයි ඇයි ප්‍රශ්නේ කියන්න ප්‍රශ්නේ කියන්න බං ඊව් කවුද මේ මුව ෆෝම ඉල්ල අයියා තේරුම් නෑ කිසි ප්‍රශ්නයක් නෑ මේ මේ දඟයා කියන පොන්නේ DG කියන පොන්නේ අනේ පුක දීපන් පොන්නේ ඔය පොඩි පලයන් නිදාගෙන චුදාලා බිල්ල පොල්ල පොඩ්ඩක් තියන් බිල්ල. ඒ පොල්ල පොඩ්ඩක් පැනල් ගහන්න කියලා මනුස්සකමින් එවුණා නම් අපි මනුස්සකමින් උත්තරේ දීලා මං පාඩුවේ යනවා හරිද? මේ පොන්නේ මේ පැත්තේ ඉන්න දෙපැත්තේ පොන්නේ කොම් වෙලා උඹලත් එක්ක වලි නෑ පැනල් කාරයොත් එක්ක රෑන්ක් වල ග්‍රෑන්ඩ් මාස්ටර් ගහලා තව කියවගෙනත් එන්න එපා ගෝතෙක් වගේ. තේරුමක් නෑ උඹ චරිතයක් නෙවෙයි. ඒ බිල්ලගේ පොල්ල ඉල්ලන්න බං DG. ඒ පොඩ්ඩක් ඉතින් ඒ බිල්ල උඩ උඹලා කනවනේ ඉතින් උඹලා ඉතින් කනවනේ ඉතින් මම කන්න දෙන්න උඹලා කනවනේ. ඉතින් මම කනවනේ. මම කනවා මට ප්‍රශ්නයක්ද? මම කනවා මට හිතුණා. ඉතින් කහ පොන්නේ මේ හරිනේ දැන් මේ මොකද්ද වෙන්නේ දැන් කවුද තුනෙන් දෙයක් ගියා දැන් ඒ ඇවිල්ලා වගේ ගූ කාපන් පොන්නේ ඔයිට වඩා හොඳයි. අඩෝ අඩෝ උඹේ ගූ කන්න උඹේ ගූ කනවනේ ඉතින් වටේ මිනි පොන්නේ ටික උඹ මොන පොන්නේද බං උඹේ ගූ කන්නේ? තේරුමක් නෑ. මොකද පොඩි වේසි පුතා. දැන් අම්මට හුක්කපේවා පොඩි වේසි පුතා අම්මට හුක්ක ගන්න එපා. අඩෝ ඒවා කියන්නේ රිදෙනවා. දඟයාට ඒවා කියන්නේ සැරටම රිදෙනවා වගේ. එලකිරි එලකිරි. දගේ අවුලක් නෑ දගේ අපි දන්නවනේ මේ. එලකිරි එලකිරි. අම්මෝ මට මාර ඇති ඇති දැන් ඇති ඇති ඇති. එලකිරි එලකිරි. ඔය වගේ බේසික් කරන්න එපා. එපා එපා ඇති. පොඩි මම දැන් මේ අර ගොළු භාෂාවෙන් මෙව්ව දීලා මට දැන් ඇති මේ වගේ පොඩි එවුන් ෆෝම් කරන්න එපා මෙව්වට අරන් බං. හැටි බලපන්. උඹ උඹ ඉන්බොක්ස් එකේ බැලපන් ආපන් ලයිව් එකේ ඔහොම දේවල් වුණාම උන් උඩ යනවා බං. ෆෝම් කරන්න එපා ලයිව් එකට රන්. ගිහින් බැනපන් ඉන්බොක්ස්. මෝඩ කොණ්ඩේ බං. ඔය පොඩි එවුන් ඔය ෆෝම් වෙන්න තමයි ඔහොම එන්නේ බං මේ වගේ ලයිව් වලට. තේරුම් ගනින් ඒක පොඩ්ඩක්. ඒ මට ග්‍රුප් එකේ තියන්න මට ග්‍රුප් එකේ තියන්න බිල මට ග්‍රුප් එකේ තියන්න පොඩ්ඩක් වීව්ස් ටිකක් ගන්න ඔය එන්නේ. අඩෝ සෝරි සෝරි බං. කික් කරන්නේ ඇයි බං? බිල්ලා. ඌ කික් කරනවා බං ග්‍රුප් එකේ ඉන්නවා බං. ඒ ඇල්ලි පොඩ සෝලෝ ඇල්ලි. අපරාධේ බං විරිඳුවක් කියලා යන්න කියන දීප අපරාධේ. ඇල්ලි පොඩ සෝලෝ යන්කෝ. අත්තිකේ මෝඩ පොට්ටු. ඉන්නවා ආය ආ පොඩි දා. ඔය අරගෙන අරගෙන කික් කරන්නද යන්නේ? ඔව්. අයියෝ. ආධ්‍යාත්මික සුවය නේද බං ඌ පොඩි කියන්නේ. ආපු ඉන්නවා. රිපෝට් ගා එපා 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 රේ එහෙම කරන්න එපා. මේ ඌගේ ටෝක් එක කොහොමද බං මේ අපි යවමුද ඌගේ මොන හරි එකක්. අර අර මේ අර චැට් එකේ උන් ඈත රිපෝට් ගන්න ඕ එපා එපා විශ්ව.